ආයුබෝවන් දුවේ පුතේ. මේ විදිහේ ඔයගොල්ලෝ ප්‍රශ්න පත්‍රයට පිළිතුරු ලියලා ලකුණුත් ලැබිලා ඇති. අපි යමු අද දවසේ ප්‍රශ්න පත්‍රයේ සාකච්ඡාවට. අපි මුලින්ම ගමු පුතේ අද බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ගාන. ස්ක්‍රීන් එකට ගන්න පළවෙනි ගාන. බලන්න පුතේ. කාලය හා විස්ථාපනය ඇසුරෙන් බලය සඳහා ප්‍රකාශයක් ලියලා තියෙනවා. A cos bx ධන c sin dt. ඔබ දන්නවා මේ කෝණයක්නේ මේ නිරූපණය වෙන්නේ. කෝණයට පුතේ මාන නැහැ. ඒ නිසා bx වලටත් dx වලට dt වලටත් මාන තියෙන්න බෑ. හරි. වෙන විදිහකට කියනවා නම් මාන තියෙන්න බෑ කියන්නේ මාන සමානයි. ඒ අනුව b බෙදීම d වල මානය සමානයි x බෙදීම t වල මානය. නමුත් අපෙන් අහන්නේ d බෙදීම b නිසාවෙන් ඒක උක්ත කරමු. d බෙදීම b සමානයි d බෙදීම b සමානයි x බෙදීම t ට. ඒ අනුව d බෙදීම b වල මානය සමානයි x බෙදීම t වල මානයට පුතේ. x කියන්නේ විස්ථාපනයක් l, t කාලය. lt ඍණ 1. ඔය තමයි අදාළ මානය වෙන්නේ. එතකොට m වල දර්ශකයේ බිඳුවයි m බිඳුව l t ඍණ 1. ඒ අනුව පුතේ පිළිතුර වෙන්නේ 4 වෙනි එක. පිළිතුර වෙන්නේ 4 වෙනි එක. හරි. හදාගන්න අඩුපාඩු තියෙනවා නේ ඉක්මනට. හරි. එමනම් පුතේ අපි යමු දෙවෙනි ගානට. ස්ක්‍රීන් එකට ගන්න දෙවෙනි ගාන. බලන්න. f බෙදීම t සමානයි a v වර්ගයේ බෙදීම s ධන bt සමීකරණේ f වලින් බලයද t වලින් කාලයද v වලින් ප්‍රවේගයද s වලින් විස්ථාපනයද පෙන්눔 කරද්දී a හා b වල මාන. ඉතින් a හා b වල මාන ගණිත පුතේ මේ පද එකිනෙකට සමාන කරන්නේ මේවායේ මාන සමාන වීම හේතුවෙන්. අපිට ওই විදිහට ලියන්න පුළුවන්. එතකොට a වල මානය කියන්නේ fs බෙදීම v වර්ගයේ t වල මානය. ඒ අනුව a වල මානය වෙන්නේ f වල මානය ml t ඍණ 2, s වල මානය l, v කියන්නේ ප්‍රවේගය. ඒ අනුව ප්‍රවේගයේ වර්ගය වෙද්දී l වර්ගයේ t ඍණ 2 කාලය t. l වර්ගයට මේක කැපෙනවා. t ඍණ 2 t ඍණ 2 කැපෙනවා. ඒ අනුව mt ඍණ 1. ඒ වල මානය වෙන්නේ mt ඍණ 1. එතකොට mt ඍණ 1 අන්තර්ගත පිළිතුරු ගත්තොත් එහෙම හරි උත්තර දෙකක් තියෙනවා. ඒ අනුව අපිට සිද්ධ වෙනවා b වල මානයත් හොයන්න. f බෙදීම t සමානයි bt ට. ඒ අනුව b වල මානය සමාන වෙන්න ඕනේ f බෙදීම t වර්ගයේ මානයට.
යනු b වල මානය සමානයි f කියන්නේ බලයේ මාන ml t ඍණ 2 t කියන්නේ කාලය t වර්ගය ඒ අනුව ml t ඍණ 4 ml t ඍණ 4 එහෙමනම් පුතේ mt ඍණ 1ත් ml t ඍණ 4ක් තියෙන්නේ දෙවෙනි උත්තරේ හරි අඩුපාඩු තියෙනවා නම් ඉක්මනට හදාගන්න පොඩි වෙලාවක් දෙන්න හරි අපි එහෙමනම් ගමු ස්ක්‍රීන් එකට තුන්වෙනි ගාන බලන්න පුතේ තුන්වෙනි බහුවර්ණය බලන්න පුතේ දුනු නියතය කේවන හෙලික්සිය දුන්නක් පහළ කෙළවට ස්කන්ධයේම අංශුවක් ඇඳ එය සිරස් ලෙස දෝලනය කරනු ලැබේ. දෝලන සංඛ්‍යාත F පහත සමීකරණයෙන් ලබා දෙයි. මේ බලන්න. මෙන්න මේ විදිහට ස්කන්ධයක් සම්බන්ධ කරලා ඇදලා අතාරිනවා. එක දෝලනයක් කියන්නේ මෙන්න මේ වගේ ප්‍රමාණයකට. ඇත්තට මේ ගාන හදද්දී ඔබට ඒ වැදගත් වෙන්නේ නැහැ. ඒ අනුව දෝලන සංඛ්‍යාතය කියන්නේ මේ වගේ තප්පරයක් තුල සිදු කරන දෝලන සංඛ්‍යාවට. දෝලන සංඛ්‍යාව සමානලු k වතාවක් c වතාවක් m වල x k වල y වෙනි බලයට. සමීකරණය නිවැරදි වෙන්න ඔබෙන් අහනවා xy අගයන් මාන විශ්ලේෂණයෙන්. එතකොට සංඛ්‍යාතයේ මානය t ඍණ 1යි m කියන්නේ ස්කන්ධය k කියන්නේ දුනු නියතය. එතකොට දුනු නියතය ඔබ දන්නවා සමානයි බලය බෙදීම විතතියට නැත්නම් බලය බෙදීම දිගට. එතකොට ml t ඍණ 2 l වලින් බෙදුවාම t ඍණ 2 y වෙනි බලය. මෙතන m වල දර්ශකයේ බිඳුවයි l වල දර්ශකයේ බිඳුවයි t වල ඍණ 1යි. මෙතන යනවා x ධන y t වල ඍණ 2යි y. දෙපැත්තේ දර්ශක සමාන කළොත් t මේ පැත්තේ ඍණ 1යි මෙතන ඍණ 2යි y. y කියන්නේ භාගයයි. m වලට යන්න වෙන්නේ මේ පැත්තේ බිඳුවයි මේ පැත්තේ x ධන y. ඒතර y කියන්නේ භාගය නම් පුතේ x අනිවාර්යෙන් ඍණ භාගයයි. එහෙනම් පිළිතුර වෙන්න ඕනේ x වලගේ ඍණ භාගයයි y වලගේ ධන භාගයයි. හරි. ඒ අනුව උත්තරේ එන්න ඕනේ පුතේ තියෙන ඒවා අතරින් 4 වෙනි එක. පිළිතුර වෙන්නේ 4 වෙනි එක. හදාගන්න අඩුපාඩු තියෙනවා නම් පොඩි වෙලාවක් දෙන්න.
හරි. එහෙමනම් පුතේ අපි ගමු 4 වෙනි ගාන. ස්ක්‍රීන් එකට දෙන්න 4 වෙනි ගාන. හරි. XYZ වෙනස් මාන සහිත භෞතික රාශි තුනක් නිරූපණය කරයි. ඒවා මේ විදිහට ලියා දක්වලා තියෙනවා. මගින් දැක්වෙන ආකාරයේ P නම් තවත් භෞතික රාශියකට සම්බන්ධ කිරීම සඳහා සම්බන්ධ කළ හැකිය. පහත ප්‍රකාශන අනෙකුත් ඒවාට වඩා වෙනස් මාන ඇත්තේ කුමකටද? දැන් පුතේ පහත ප්‍රකාශන අතරින් අනෙකුත් ඒවාට වඩා වෙනස් මාන තියෙන්නේ. දැන් අපි බැලුවොත් එහෙම AX අනිවාර්යෙන් AX ගුණිතයට P වල මාන තියෙන්න ඕනේ, BY වල මාන තියෙන්න ඕනේ, CZ වල මාන තියෙන්න ඕනේ. මොකද එකතු කිරීම, අඩු කිරීම, සමාන කිරීම වලින් වෙන් කරන්නේ සමජාතීය පද, ඒ කියන්නේ මාන සමාන පද. ඒ අනුව දෙවෙනි එකට ගියොත් AX ඍණ CZ කිව්වත් AX වල මාන CZ වල මාන වලට සමානද? අවසානයේ මාන සමානයි. AX CZ ගුණිතය BY වලින් බෙදුවාම මේ දෙන්නගේ ගුණිතය මෙයාගෙන් බෙදෙනවා කියන්නේ මෙයාගේ මාන මෙයාගේ මාන වලට සමානද කැපිලා ගිහලා එකක් ඉතුරුයි. පළවෙනි උත්තරේ, දෙවෙනි උත්තරේ, තුන්වෙනි උත්තරේ, උත්තර තුනේම එකම මාන තියෙන්නේ. හතරවෙනි එකට ගියොත් ඒත් නිවැරදි BY වල වර්ගය P වලින් බෙදනවා කියන්නේ පුතේ BY වල වර්ගය කියන්නේ ඒ වගේ දෙකක්. ඒක P වලින් බෙදෙද්දි මාන කැපිලා යනවා. එතන ඉතුරු වෙන්නේ අන්තිමට BY වල මානය. පස්වෙනි එක තමයි ගැටලුව. BY CZ ගුණිතය කියන එක අනිකුත් මාන වලට සමාන වෙන්නේ නැහැ. ඒ අනුව පිළිතුර පස්වෙනි එක. පිළිතුර පස්වෙනි එක. හරි. හරි. අපි එන ස්ක්‍රීන් එකට ගමු පස්වෙනි බහුවර්ණය. හරි. මයික්‍රෝමීටර් ස්කෘප්පාමානයේ හනු එකිනෙකට ස්පර්ශ ඇති අවස්ථාවක් ඔබට පෙන්නලා මූලාංක දෝෂය අහනවා. පුතේ ඔයගලන්ට ප්‍රධාන පරිමාණයේ බිඳුව පේනවා. භාගෙට චුට්ටක් අඩුවෙන් පේනවා. ඒ කියන්නේ මේ ඍණ මූලාංක වරදක්. සම්පාතන අංකය 47 කියන්නේ මූලාංක වරද 0.03 මිලිමීටර ඍණ මූලාංක වරදක් නිසාවෙන් ගන්න ලබන පාඨාංකයට මේමක් කරන්න ඕනේද? එකතු කළ යුතුයි. ඒ අනු මූලාංක වරද 0.03ක් වන අතර එය පරිමාණ කියවීමට එකතු කළ යුතුය. ඒ පරිමාණ කියවීමට එකතු කළ යුතුය. හරි. හරි. ගමු 6 වෙනි ගාන ස්ක්‍රීන් එකට. බලමු පුතේ මෙන්න මේ ඒකතල ජ්‍යාමිතික නිරූපණය කර ඇති දෛශික 6හි සම්ප්‍රයුක්තය අහනවා. ඉතින් මේ දෛශිකයේ එකතුව මේකෙන් නිරූපණය කළ හැකි. මේකේ එකතුව මේකෙන් නිරූපණය කළ හැකි. මේකේ එකතුව EB සහ BC වල එකතුව EC වලින් නිරූපණය කළ හැකි. ED හා DC වල එකතුව නැවත සැරයක් EC වලින් නිරූපණය කළ හැකි. ඒ අනුව සම්ප්‍රයුක්තය 2යි ECට සමානයි. සම්ප්‍රයුක්තය 2යි ECට සමානයි. හරි. ඒ අනුව සම්ප්‍රයුක්තය 2යි EC. පිළිතුර 3 වෙනි එක. පිළිතුර 3 වෙනි එක. හරි. හදාගන්න අඩුපාඩු.
හරි. පුතේ අපි ඊළඟට යමු 7 වෙනි බහුවර්ණයට. ස්ක්‍රීන් එකට ගන්න 7 වෙනි බහුවර්ණය. හරි. තිරස් තලයක් මත බෝල දෙකක් පෙරළේ. x සහ y එකිනෙකට අභිලම්බ අක්ෂ දෙකක් ඔස්සේ වූ ප්‍රවේග සංරචක පිළිවෙලින් 1m ශ්‍රේණියක හා මූල 3m ශ්‍රේණියක වේ. අනෙක් එම සංරචක දෙක 2m ශ්‍රේණියක බැගින් වේ. බෝල දෙක එකම ලක්ෂයෙන් චලිතය ආරම්භ කළේ නම් ඒවායේ චලිත දිශා අතර ආනතිය. මේ බලන්න පුතේ. එක්කෙනෙක් යන්නේ මෙහෙමලු. එක්කෙනෙක්ගේ තිරස් සංරචකය 1m ශ්‍රේණියකයි. සිරස් සංරචකය මූල 3යි. එතකොට මෙයාගේ සංප්‍රයුක්ත ප්‍රවේගය හෙවත් චලිත දිශාව මේක. ඔය කෝණය ඇල්ෆා කියන්නකො. අනිත් කෙනාගේ මේ සංරචකයන් දෙකම 2m ශ්‍රේණියක බැගින් වෙනවා. ඉතින් සංරචකයන් දෙකම 2m ශ්‍රේණියක බැගින් වෙනවා නම් පුතේ හරියටම සංප්‍රයුක්ත යන්නේ මේ මැද්දෙන් මේ කෝණය 45ට සමානයි. මේ කෝණය tan alpha ලිව්වොත් y බෙදීම x alpha අංශක 60යි. එතකොට මේකෙදී එක්කෙනෙක්ගේ ආනතිය 60යි අනිත් කෙනා 45 නම් මේක 45යි මේක 60 නම් මේ ආනතිය 15යි. දෙදෙනා අතර ආනතිය 15යි. හරි? හදාගන්න පුතේ. හදාගන්න. දැන් අපි මේ විදිහට සාකච්ඡා කරන 6 වෙනි ප්‍රශ්න පත්‍රයේ මේ. හරි? මීට කලිනුත් මම ඔයගොල්ලන්ට බහුවර්ණ විභවගත රචනා ප්‍රශ්න සාකච්ඡා කළා මේ කොයිට් පටන් ගන්නවත් එක්කම. හරි? අකණ්ඩව මේ වැඩසටහන කරගෙන ගියා. හරි? හරි. ඊළඟට ගන්න 8 වෙනි ගාන. ස්ක්‍රීන් එකට ගන්න 8. බලන්න පුතේ 10යි ms ශ්‍රේණික වේගයෙන් මීටර 40ක උසක පියාසර කරන කුරුල්ලෙකු කුඩා පළතුරු ගෙඩියක් අතහරියි. නිදහසේ වැටීමට සැලැස්සුවහොත් පළතුරු ගෙඩිය පොළොව මත පත්වීමට මොහොතකට පෙර ලබා ගන්නා වේගය. මේ බලන්න. දැන් මෙතනින් පළතුරු ගෙඩිය අතහැරියාම ඒකට තියෙනවා 10යි ms ශ්‍රේණියක ප්‍රවේගය. මොකද කුරුල්ලා පියාඹා යන ප්‍රවේගය තියෙනවා. ඒ අනුව මේක ගිහිල්ලා මේ මෙහෙම වැටෙද්දී හරි මේ ප්‍රවේගය 10යි සිරස් ප්‍රවේගය හොයන්න ඕනේ. ඒ දෙකේ සංප්‍රයුක්තය තමයි පොළවේ ගැටෙන වේගය වෙන්නේ. ඒ අනුව මේ දුර මීටර 40යි. v වර්ගය සමානයි u වර්ගය ධන 2a ආදේශ කරන්න. ආරම්භ ප්‍රවේගයේ බිඳුවයි ත්වරණයගේ 10යි විස්ථාපනය 40යි. v වර්ගයට එනවා ඒ අනුව 800යි කියලා. ඒ අනුව සංප්‍රයුක්ත ප්‍රවේගය 10 වර්ගය ධන
v වර්ගය. ඒ අනුව 10 වර්ගයේ 100යි 100යි 800යි කියන්නේ කීයද? 900යි. එනම් සම්ප්‍රයුක්ත ප්‍රවේගය කීයද? 30යි ms ඍණ 1යි. හරි 30යි ms ඍණ 1යි. හරි. ඒ අනුව පොළොව වෙත ළඟා වන විටදී පොළොවේ වදින ප්‍රවේගය 30යි ms ඍණ 1යි. හරි. පොළොවේ වදින ප්‍රවේගය 30යි ms ඍණ 1යි. හරි. හරි. එතකොට පුතේ තිරස් ප්‍රවේගය නියතව තියෙනවා. සිරස් ප්‍රවේගය තමයි වෙනස් වෙන්නේ. මේ දෙකේ සම්ප්‍රයුක්තය ගන්න. හරි. දැන් අපි යමු 9 වෙනි ගානට. ගන්න ස්ක්‍රීන් එක 9 වෙනි ගාන. බලමු පුතේ. වස්තුවක ප්‍රවේගයේ කාලය සමග විචලන ආකාරය දීලා මීට අනුරූප විස්ථාපන කාල වක්‍රය අහනවා. මීට අනුරූප විස්ථාපන කාල වක්‍රය හද්දී මේ බලන්න ප්‍රවේගයේ මුලින් ධනව අඩු වෙනවා. එහෙනම් ඔබ දන්නවා විස්ථාපන කාල ප්‍රස්ථාරයේ අනුක්‍රමණය කියන්නේ ප්‍රවේගය. එතකොට ප්‍රවේගය ධනව අඩු වෙනවා කියන්නේ අනුක්‍රමණය ධනව අඩු වෙනවා. ඊට පස්සේ ප්‍රවේගය ධනව වැඩි වෙනවා. එහෙනම් අනුක්‍රමණය ධනව වැඩි වෙනවා. හරි. ඔන්න ඔකයි ස්වභාවය. හරි. ඒ අනුව මීට අනුරූප විස්ථාපන කාල ප්‍රස්ථාරය වෙන්නේ පුතේ දීලා තියෙන උත්තර වලින් පළවෙනි එක. දීලා තියෙන උත්තර වලින් පළවෙනි එක. හරි? හරි. අපි ගමු 10 වෙනි ගාන. ස්ක්‍රීන් එකට ගන්න 10. බලමු පුතේ 10 වෙනි ගාන. විස්ථාපන කාල ප්‍රස්ථාරයක් පෙන්වා ඇති සරල රේඛා දෙකක් මගින් නිරූපණය කරනු ලබන්නේ t සමානයි t සමානයි බිඳුවේදී නිශ්චලතාවෙන් පටන්ගෙන ධන x දිශාව ඔස්සේ ගමන් කරන a හා b වස්තු දෙකක චලිතයන්නේ. වස්තුවේ චලිත පිළිබඳව කර ඇති පහත කුමන ප්‍රකාශය සත්‍ය වේද? හරි. ab චලිතයන් ගත්තාම මේකට අදාළව කුමන ප්‍රකාශය සත්‍යද කියලා යහන්නේ. හරි. පුතේ මේ තියෙන්නේ විස්ථාපන කාල ප්‍රස්ථාර. දැන් මේකේ ප්‍රවේග කාල ප්‍රස්ථාර ගත්තොත් එහෙම හරි b ගේ අනුක්‍රමණය ඊට වඩා අඩුයි. එතකොට b ගේ ප්‍රවේගය මේ මෙහෙමයි. a ගේ ප්‍රවේගය මේ මෙහෙමයි. හරි. ඒ අනුව b ගේ ප්‍රවේගයට වඩා a ගේ ප්‍රවේගය වැඩි. බලමු. ඒ වස්තුව බීට වඩා වැඩි කාලයක් ගමන් කර ඇත නැහැ. දෙදෙනාම යන කාලයන් සමානයි t0 එකමයි. t සමානයි t0 වන විට b වස්තුව ඒට වඩා වැඩි විස්ථාපනයක් සිදු කර ඇත. ඒක කොහොමත් නැහැ දෙන්නම එකම තැනින් පටන් ගත්තා නම් මේ දෙන්නගේ විස්ථාපන දෙකක්. අනික මේ ප්‍රස්ථාර වලට යට වන වර්ගඵලත් දෙකක්. ඒ වස්තුව බීට වඩා වැඩි ප්‍රවේගයක් ඇත. ඒ වස්තුවට බීට වඩා වැඩි ප්‍රවේගයක් ඇත කියන්නේ හරි ඒක නිවැරදි. මොකද ඒ වස්තුවේ අනුක්‍රමණය බීට වඩා වැඩි. ඒ වස්තුවට බීට වඩා වැඩි ත්වරණයක් ඇත කියන එක වැරදි. එහෙම හිතනවා නම් කවුරු හරි හිතන්නේ මේ විස්ථාපන කාල ප්‍රස්ථාරය ඔළුවට ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් කියලා දාගෙන. කවුරු හරි දරුවෙක් පිළිතුර 4 වෙනි එක කියලා තේරුවා නම් ඒක තමයි හේතු සාධකය වෙන්නේ. ඒ අනුව පුතේ දී ඇති ප්‍රකාශ අතරින් සත්‍ය වෙන්නේ ඒ වස්තුවට බීට වඩා වැඩි ප්‍රවේගයක් ඇත කියන එක. උත්තරේ 3 වෙනි එක. උත්තරේ 3 වෙනි එක. හරි. අපි ගමු 11 වෙනි ගාන ස්ක්‍රීන් එකට 11. බලා ගන්න. දුම්රියක් නිශ්චලතාවයේ සිට ගමන් කිරීම ආරම්භ කරන මොහොතේ දුම්රියේ ඉදිරියට මීටර 125ක් ඉදිරියෙන් සිටින අයෙකු වෙත ළඟා වන විට ප්‍රවේගය 20 ms ශ්‍රේණි එකක් වේ.
දුම්රිය දිග 375 මීටර් නම් දුම්රිය ඔහු පසු කර යන මොහොතේදී ප්‍රවේගය. මේ බලන්න. මේ මෙහෙම සිද්ධියන්නේ තියෙන්නේ. මීටර 125ක් ඈතින් මේ ලක්ෂය තියෙන්නේ. මෙතන ළඟාවේදී ප්‍රවේගය 20 ms ශ්‍රේණිකයි. તો නිශ්චලතාවයෙන් පටන් අරන් මෙතෙන්ටදී ප්‍රවේගය 20 ms ශ්‍රේණික නම් මෙතෙන්ටදී අපිට දුම්රිය ත්වරණය හොයාගන්න පුළුවන් ඕක පදනම් කරගෙන. ඔබෙන් අහන්නේ දුම්රිය මේ ස්ථානයේ පසු කර යන විට ප්‍රවේගය. හරි. මෙන්න මේ වෙලාවේ ප්‍රවේගය. ඒ අනුපතේ අපි ත්වරණය හොයාගත්තා නම් v වර්ගය සමානයි u වර්ගය ධන 2a ආදේශ කළොත් අතෙන්ට ඇති ප්‍රවේගය 20යි ආරම්භ ප්‍රවේගය 0යි ත්වරණයගේ a මීටර 125ක් ඉස්සරහට යනවා. යනු 250 සමානයි 250 a සමානයි 400යි. 40 බෙදීම 25 කියන්නේ 8 බෙදීම 5යි ත්වරණයගේ. හරි. එහෙමනම් මේ ලක්ෂය කියන්නේ දුම්රිය ඉදිරිපස කෙලවර මෙතන ඉඳන් තව මීටර 375ක් ගිය විට ප්‍රවේගය හොයන්න ගියොත් v වර්ගය සමානයි u වර්ගය ධන 2a ආදේශ කළොත් හරි. මීටර 325ක් ගිය තැන ප්‍රවේගයේ වර්ගය සමානයි මෙතෙන් ප්‍රවේගය 20යි. ත්වරණයගේ 8 බෙදීම් 5යි මීටර 375යි මේක. හරි. ඒ අනුව එක්දාස් 600යි ප්‍රවේගයට එනවා 40යි ms ශ්‍රේණික. ප්‍රවේගයට එනවා 40යි ms ශ්‍රේණික. ඔය තමයි අදාළ ප්‍රවේගයගේ. හරි. ඔය තමයි ප්‍රවේගයට එනවා 40යි ms ශ්‍රේණික. හරි. ඒ තමයි දුම්රිය පසු කර යන මොහොතේදී ප්‍රවේගයගේ. දුම්රිය පසු කර යන මොහොතේදී ප්‍රවේගයගේ 40යි ms ශ්‍රේණිකයි. හරි. හරි. අඩුපාඩු තියෙනවා හදාගන්න පුතේ ඉක්මනට. හරි. ගම්ම ස්ක්‍රීන් එකට 12 වෙනි ගාන බලාගන්න 12. බලන්න පුතේ 10 ms ශ්‍රේණියක නියත වේගයෙන් ඉහළට යන උත්තෝලකයක සිටින මිනිසෙක් මීටර 2.45ක් ඉහළ සිට කාසියක් බිමට හෙලයි. උත්තෝලකයේ බිමට කාසිය පත්වීමට ගතවන කාලය. හරි. මේ බලන්න. දැන් ඔය ගානේ කියන්නේ මෙහෙම දෙයක්. දැන් පුතේ ලිෆ්ට් එක මත ඉන්න මිනිස්සයා මේ වගේ ඉහළ මට්ටමක ඉන්නවා කියලා සලකන්නකො. දැන් ලිෆ්ට් එක උඩට යන්නේ 10යි ms ශ්‍රේණියක ප්‍රවේගයෙන්. දරොහු කාසිය මුදා හරිනවා. හරියටම පොළොව මට්ටමේ ඉඳන් මීටර් 2.45ක් ඉහළදී. කාසිය මුදා හැරීමත් සමග ලිෆ්ට් එක ඇතුලේ කාසිය අයිති වෙන්නේ සාමාන්‍ය අවකාශයට. කාසිය ලිෆ්ට් එකත් එක්ක සම්බන්ධ වෙන්නේ නැහැ. ඒ අනුව කාසිය මුදා හැරීමත් සමගම පුතේ කාසියට මේ වෙද්දී ලිෆ්ට් එකේ ප්‍රවේගය තියෙනවා පොළොවට සාපේක්ෂව 10යි ms ශ්‍රේණියක. ඒ අනුව
ලිෆ්ට් එක මෙතන ඉඳලා ඉහළට යනවා. මෙන්න මෙහෙම. කාසිය උඩ ගිහිලා පල්ලෙහාට එනවා. හරි. ඒ අනුව කාසිය පල්ලෙහාට එන දුරයි මේ තියෙන්නේ. ලිෆ්ට් එක උඩ යන දුරයි මේ තියෙන්නේ. හරි. ඒ අනුව එකම කාලය තුලයි මේක සිද්ධ වෙන්නේ. ලිෆ්ට් එකේ චලිතයේ සලකලා සමානයි ut දැම්මොත් ඒකාකාර ප්‍රවේගයෙන් යන හින්දා 10යි t. කාසිය චලිතයේ සලකලා s සමානයි ut ධන භාගයේ t වර්ග සමීකරණය දැම්මොත් මෙතන ඉඳන් මෙතෙන්ට එද්දි පල්ලෙහාට එන දුර s එකයි ආරම්භක ප්‍රවේගය 10යි. හරි. ඔහොම ලියන්න පුළුවන්. මේ තියෙන ලිෆ්ට් එකයි කාසියයි පොළොවට සාපේක්ෂව සිදු කළ විස්ථාපනය. ඒ අනුව මේ දෙක එකතුව මීටර 2.45ට සමානයි. S1 ධන S2 කියන්නේ මීටර 2.45ට සමානයි යගේ. හරි. මේ දෙක එකතු කරද්දී මේ පදයට මේ පදේ කැපෙනවා පුතේ. මොකද S1 ධන S2 කියන්නේ 2.45යි. මේ පදෙට මේ කැපෙනවා 5යි t වර්ගය. t වර්ගයට එනවා 24ට එන්නේ 4යි. හතලිස් පහට 9යි. ඒ අනුව 0.499 කෙලෙන යනු ටීට එන උත්තරය 0.7යි තප්පර. ඔන්න පොළොව ළඟාවීම සඳහා ගත වන කාලය 0.7යි තප්පර. හරි. හදාගන්න පුතේ. විනාඩි හරි. දැන් අපි ගමු පුතේ 13 වෙනි ගාන ස්ක්‍රීන් එකට දෙන්න 13. බලන්න. තිරස්සුමට පටියක් මත එහි ධාරයේ නිශ්චලව සිටින ස්කන්ධය දෙක වැඩි කිරීම 10^6 කිලෝග්‍රෑම් වන කුහුඹුවෙක් කටින් පිඹ තප්පර 0.2 කාලයකදී ඉවත් කරනු ලැබේ. පිඹෙන දිශාව රූපේ ඊතල මගින් පෙන්වා ඇති පරිදි තිරස් වේ. කුහුඹුවා 0.5 ms ශ්‍රේණි එකක තිරස් ප්‍රවේගයෙන් පිඹෙන දිශාවට විසිවේ නම් පිඹීම මගින් කුහුඹුවා මත ඇතිවන බලය සාමාන්‍ය අගය. ඉතින් අපි දන්නවා බලය සමානයි ගම්‍යතා වෙනස් වීමේ ශීඝ්‍රතාවයට. ආරම්භක ගම්‍යතාවේ 0යි. ඒ අනුව බලය එන්නේ 2 වැඩි කිරීම 10^6යි.
ප්‍රවේගය 0.5යි. කාලය තප්පර 0.2යි. ඒ අනුව මෙතන එනවා පුතේ 20.2ෙන් බෙදුවම 10ක්. 10.5 වැඩි කළාම 5යි. පහ වැඩි කිරීම 10 ඍණ 6 නිව්ටන්. ඔය තමයි සාමාන්‍ය බලයගේ. පහ වැඩි කිරීම 10 ඍණ 6 නිව්ටන්. ඔය තමයි පිඹීම හේතුවෙන් කුහුඹුවා මත ඇති වෙන සාමාන්‍ය බලය. හරි. අපි යමු 14 වෙනි ගානට ස්ක්‍රීන් එකට ගන්න 14. හරි. පුතේ මේ ගාන කියන විදිහට රූපයේ පෙන්න පරිදි තිරස් දිශාවට ස්කන්ධයක් ඇති මිසයිලය නිකුත් කරන ප්‍රහාරක යානයක්. ස්කන්ධයෙන් මිසයිලය නිකුත් කරන මොහොතේ යානයේ වාංගු වී සුමටාන තලයේ දිගේ සිරස් උසක් ඉහළට නගී. මිසයිලයේ තිරස් ප්‍රවේගය. හරි. මේ බලන්නකෝ. දැන් මෙයා මෙතනින් චලිතය පටන් අරගෙන හරි මේ ඔස්සේ යම් ප්‍රවේගයකින් ඉහළ නගින්න ගන්නවා. හරි. ඒ යටතේ තමයි මේ h උස ඉහළ නගින්නේ. හරි. ඒ අනුව අපිට ඔතනින් පුළුවන් උණ්ඩය මුදා හැරීමෙන් පස්සේ නැත්නම් මිසයිලෙන් මුදා හැරීමෙන් පස්සේ මෙයාට ලැබෙන ප්‍රවේගය හොයාගන්න මේ චලිතය පාවිච්චි කරලා. මොකද මේ යාන තිය θ නම් මේ දුර වෙන්නේ h බෙදීම sin θ. ඒ අනුව මිසයිලය මුදා හැරීමෙන් අනතුරුව ලැබෙන වේගය ඕකනම් හරි. මිසයිලය මුදාහරින වෙලාව සැලකුවොත් මේ පැත්තට ඔබෙන් අහන්නේ මිසයිලේ ආරම්භක ප්‍රවේගය කීයද කියලා. ඒතර මේ පැත්තට ලැබෙන ප්‍රවේගය තමයි ඔය v කියන්නේ. ඒතර අපි v ට ප්‍රකාශයක් ගත්තොත් මේ චලිතය ඇසුරෙන් හරි අපිට අතෙන්ට රේඛීය ගම්‍යතා සංස්ථිතිය දාලා පුළුවන් v0 හොයන්න. මුලින්ම ආනතලයේ ඔස්සේ සිදුවන චලිතය අරගෙන v වර්ග සමානයි u වර්ගය ධන 2a ට ආදේශ කරන්න. අවසන් ප්‍රවේගයේ බිඳුවයි ආරම්භ ප්‍රවේගය v වර්ගය. ඍණ දෙවාරයක් g sin θ. උස කියන්නේ h බෙදීම sin θ. හරි. sin θ ට sin θ කැපෙනවා v වර්ගය සමානයි 2gh. v වර්ගය සමානයි 2gh. එහෙමනම් ඉවත් යන ප්‍රවේගය වෙන්නේ මෙන්න මේකයි. එහෙමනම් මේ සිද්ධියට දාන්න රේඛීය ගම්‍යතා සංස්ථි මූලධර්මය. ආරම්භයේ ගම්‍යතාවේ බිඳුවයි මිසයිලේ මුදා හැරීම පස්සේ මිසයිලේ ගම්‍යතාවේ ඍණ කැපිටල් MV යනු V0 එනවා කැපිටල් MV බෙදීම සිම්පල් M. කැපිටල් M බෙදීම සිම්පල් M V කියන්නේ මූල 2gh. හරි. ඔය තමයි අදාළ ප්‍රවේගයේ අගය. කැපිටල් M බෙදීම සිම්පල් M වතාවක් මූල 2gh. එහෙමනම් පුතේ උත්තරේ වෙන්නේ දෙවෙනි එක. උත්තරේ වෙන්නේ දෙවෙනි එක. හදාගන්න.
හරි පුතේ. අපි දැන් යමු 15 වෙනි ගානට. ස්ක්‍රීන් එකට ගන්න 15 වෙනි ගාන. බලන්න. ස්කන්ධය 10^26 කිලෝග්‍රෑම් වූ අංශුවක් 400ක වේගයෙන් තල බිත්තියක් හා විලම්භව ගැටීම වේගෙම පොළාපනී. පුතේ අංශුවක් v ප්‍රවේගයෙන් වැදිලා ඒ ප්‍රවේගයෙන් පොළාපනිනවා නම් ඔබ දන්නවා ගම්‍යතා වෙනස සමානයි. මම නිව්ටන් නියම ආරම්භයේදීත් කියලා දුන්නා 2mv. 2 වැඩි කිරීම ස්කන්ධය 10^26යි ප්‍රවේගය 400යි. 800 වැඩි කිරීම 10^26යි. ඒ අනුව ගම්‍යතා වෙනසට එනවා 800 වැඩි කිරීම 10^26යි. ඒකකේ. ඒ අනුව පිළිතුර 3 වෙනි එක. පිළිතුර 3 වෙනි එක. හරි. හරි. 16 වෙනි ගාන ගමු. ස්ක්‍රීන් එකට දාන්න 16. හරි. ස්කන්ධය කිලෝග්‍රෑම් 5ක් වන වස්තුවක් මත ක්‍රියා කරන බලය කාලය සමග විචලන ආකාරය ප්‍රස්ථාරය දැක්වේ. වස්තුව මගින් ලබා ගන්නා ගම්‍යතාවය. අපි දන්නවා මේ ප්‍රස්ථාරයට යටවන වර්ගඵලය කියන්නේ බලයේ කාලයේ ගුණිතය. මේක සමානයි ගම්‍යතාව වෙනසට. ඒ අනුව මේකෙදී මේක ට්‍රැපීසියමක්. හරි. 8-6 දෙකෙන් බෙදන්න වැඩි කරන්න 10. ওই වර්ගඵලය සමානයි. ආරම්භක ගම්‍යතාවය බිඳුවයි. මොකද නිශ්චලව තියෙන ස්කන්ධයක්ම තමයි මේ විදිහට බලය යොදන්නේ. හරි. එහෙනම් අවසානයේ ලබා ගන්න ගම්‍යතාවය ප්‍රස්ථාරයේ යටවන වර්ගඵලයට සමානයි. එහෙමනම් 14 වැඩි කරන්න 5න් 70යි. 70යි නිව්ටන් තප්පර. හරි. උත්තරේ වෙන්නේ 3 වෙනි එක. උත්තරේ වෙන්නේ 3 වෙනි එක. හරි. හරි. අපි යමු 17 වෙනි ගානට. ස්ක්‍රීන් එකට ගන්න 17. හරි. තිරස් දිශාව ඔස්සේ වම් අතට 10 මිශ්‍රණ ප්‍රවේගයෙන් ගමන් කරන 5 වැඩි කිරීම 10^2 ග්‍රෑම් වූ මැටි ගුලියක් තිරස් දිශාව ඔස්සේ 12 මිශ්‍රණ වේගයෙන් දකුණු පසට ගමන් කරන 6 වැඩි කිරීම 10^2 කිලෝග්‍රෑම් වූ මැටි ගුලියක් සමග ගැටේ. ගැටීමෙන් පසු ගුලි දෙක එකට ඇදී පවතී නම් සංයුතිය ගමන් කරන ප්‍රවේගය. හරි. එහෙමනම් මෙන්න මේකයි ස්වභාවය. දෙපැත්තට එන දෙන්න තමයි එකිනෙකට ගැටෙන්නේ. ඒ අනුව මේකෙදී සංයුතියේ ප්‍රවේගය කීයද? වැඩි ගම්‍යතාවයක් තියෙන දකුණු පැත්තට වම් පැත්තට නිසා මම මෙහෙම ගන්නවා. හරි. මේකේ මේ වම දකුණ මාරු වීම සම්බන්ධ ගැටලුවක් කරගන්න එපා. හරි. මේ අතට හැරුණාමයි මේ අතට හැරුණාමයි වෙනස්. ඒක ඔබ රූපය ගන්න එක ගැටලුවක් වෙන්නේ නැහැ. දිශාව අහන්නේ නැහැ අවසානයේ. ඒ අනුව සිද්ධියේ මේ දිශාවට රේඛීය ගම්‍යතා සංස්ථි මූල ධර්මයේ දැම්මොත්
ගම්මිතා දෙක දෙපැත්තටින් දරින එනවා. හරි. දිගටම 10 රින දෙකක් සුළු කළ හැකියි. වීවලගේ 2යි ms ඍණ 1යි. මේ තමයි අදාළ ප්‍රවේගයගේ හරි සංයුති වීමෙන් අනතුරුව ප්‍රවේගය 2යි ms ඍණ 1යි. උත්තරේ තුන්වෙනි එක. හරි. උත්තරේ තුන්වෙනි එක. හරි. හරි. මම හිතන්නේ ඒක එච්චර අමාරු ගැටලුවක් නෙමෙයිනේ. හරි. අපි යමු 18 වෙනි ගානට. ස්ක්‍රීන් එකට ගන්න 18. ඔබෙන් අහනවා A අංශුවට 0.6ක ස්කන්ධයක් තියෙනවා නම් ගැටීමෙන් පස්සේ මේ විදිහට චලිත වෙනවා නම් B අංශුවේ ස්කන්ධය කීයද? පුතේ ගාන හදන්න තියෙන සරලම විදිය තමයි සිරස් දිශාවට රේඛීය ගම්මිතාවය මේ අතට සලකන එක. මොකද ඒ අතට ආරම්භයේ ගම්මිතාවයක් නැහැ. ඒ අනුව පසු ගම්මිතාවය ශුන්‍ය වෙන්න ඕනේ. 0.6 වැඩි කිරීම 0.4යි sin 30 ඍණ m වැඩි කිරීම 0.3යි sin 45. ඒ අනුව 0.2.4යි sin 30 භාගයයි. m වැඩි කිරීම 0.3 වැඩි කිරීම sin 45 කියන්නේ 1ට මූල 2යි. ඒ අනුව මේක සුළු කරන්න මේක සුළු වුණාම අපිට පිළිතුරකට යන්න පුළුවන් මේ මෙහෙම. බිංදුවයි 0.57යි ආසන්න උත්තරේ. ආසන්න උත්තරේ එනවා 0.57ක්. හරි. හරි. ඕක තමයි අදාළ ස්කන්ධය වෙන්නේ. හදාගන්න. හරි. අපි යමු 19 වෙනි ගානට. ස්ක්‍රීන් එකට දාන්න 19. රූපේ පෙන්වා ඇති පරිදි ABC යන ස්කන්ධ තුනක් තිරස් හරස් දඬු මගින් එල්ලා ඇත. එක් එක් හරස් දණ්ඩේ ස්කන්ධය නොසලකා හැරිය හැක. A ස්කන්ධය 0.6 කිලෝග්‍රෑම් නම් B හා C ස්කන්ධය. පුතේ මෙහෙමනේ දැන් මේකේ ස්කන්ධය කිලෝ 6 නම් මේ ගූර්ණයට සමාන ගූර්ණයක් මේ පැත්තට එන්න මේ ගූර්ණයට සමාන ගූර්ණයක් මේ පැත්තට එන්න මෙන්න මේ බලය වෙන්න ඕනේ 2g. හරි. මොකද 6gx ට සමාන ගූර්ණයක් එන්න නම් 2g වැඩි කරන්න 3x වලින් 6gx. ඒ අනුව පුතේ මේ ගූර්ණයට සමාන ගූර්ණයක් එන්න මේ ආතතිය 2g විය යුතුයි. ඒ වගේමයි මේකෙදී මෙතන ආතතිය කිලෝග්‍රෑම් 2ක් වෙද්දී මේක 1.5 කිලෝග්‍රෑම් වෙලා
මේක 0.5 කිලෝග්‍රෑම් වුණා නම් හරි. හරි. මොකද එතකොට හරියටම දෙපැත්තේ ගූර්ණ බැලන්ස් වෙනවා. මොකද මේ දුර වගේ මේක 3 ගුණයක් නම් ගූර්ණ සමාන වෙන්න මේ භාරය වගේ මේක 3 එකක් වෙන්න ඕනේ. ගූර්ණ සමාන වෙන්න. මොකද මේ වගේ 3 ගුණයන්නේ මේ දුර. ඒතර දෙ මෙයයි ගූර්ණේ වැඩි දුර වැඩි. ඒතර භාරයන් වල මේක වගේ 3 එකක් වෙන්න ඕනේ මේක. ඒ අනුව B 1.5 කිලෝග්‍රෑම්ද C 0.5ක්ද විය යුතුයි. උත්තරේ වෙන්නේ දෙවෙනි එක. උත්තරේ වෙන්නේ දෙවෙනි එක. හරි. ඒ අනුව පිළිතුර දෙවෙනි එක. හරි. හරි. දැන් යමු අපි අද දවසේ අවසන් ගැටලුවට ගන්න බහුවර්ණාංක 20. හරි ස්ක්‍රීන් එකට ගන්න ගන්න. රූපයේ දැක්වෙන්නේ ළමයා හැකිතරම් ජලාශය දෙසට වී මාළු බෑමට දරන උත්සාහය. ඔහුගේ බරට සමාන බර ඇති මීටර 32 බැගින් දිග ඒකාකාර ලී දඬු 4ක් යුරේ තිබේ. ඒවා පිළියෙල කිරීමෙන් ඔහුට ජලාශය දෙසට යා හැකි උපරිම දුර. හරි. දැන් මේකෙදි පුතේ උඩම තියෙන දණ්ඩ ගත්තොත් හරි මේක සමතුලිත වෙන්න ඕනේ පහළ ලී කුට්ටිය මත. දැන් මේක පහළ ලී කුට්ටිය මත සමතුලිත වෙද්දී මෙතනින් පල්ලෙහාට යන මොකද මේකෙදී පුද්ගලයාගේ භාරය මේ ලී කුට්ටියක භාරයට සමානයි. හරි. මොකද ඔහුගේ බරට සමාන බර ඇති ලී කුට්ටි තියෙන්නේ. ඒතර ඔහුගේ බර මෙතනින් පල්ලෙහාට ක්‍රියාත්මක වෙනවා නම් ලී කුට්ටියේ බර මෙතනින් පල්ලෙහාට ක්‍රියාත්මක වෙද්දී මේ දෙකේ සංප්‍රයුක්තය යන්න ඕනේ මෙන්න මේ වගේ තැනකින්. සංප්‍රයුක්තය යන්න ඕනේ වගේ තැනකින්. හරි. එතකොට මෙතන ඉඳන් මෙතන තියෙන දුර L කියලා මුළු දුර L කියලා ගත්තොත් දණ්ඩේ. හරි. මෙතන ඉඳන් මෙතෙන්ට දුර L බෙදීම 2යි. මේ දුර L බෙදීම 4යි. හරි. එතකොට පුද්ගලයා සහිත ලී කුට්ටිය සමතුලිත වෙන්න ඕන නම් දෙවනි දණ්ඩ මෙන්න මෙහෙම තියෙන්න ඕනේ කෙලවර. ඒ කියන්නේ පහළ තියෙන ලී කුට්ටියේ කෙලවර උතන තියෙන්න ඕනේ. පහළ තියෙන ලී කුට්ටියේ කෙලවර උතන තියෙන්න ඕනේ. හරි. ඒ කියන්නේ පුද්ගලයා සහිත ලී කුට්ටිය සීමාකාරයේ සමතුලිතතාවයේ තියෙන්න ඕනේ උපරිම යන්න පුළුවන් අවස්ථාව. ඒතකොට ඒ ලී කුට්ටිය මෙහෙම තියෙන්න ඕනේ. හරි. ඒතකොට මෙතෙන්ට දැනෙනවා මේ භාරයන් දෙකේම එකතුව 2 mg. මේකේ බර යනවා මෙතනින් පල්ලෙහාට mg. එතකොට 2 mg වල සංප්‍රයුක්තය යන්නේ මේ වගේ තැනකින්. හරි. මෙතන ඉඳන් මෙතෙන්ට දුර L බෙදීම 2 නම් මෙතෙන් ඉඳන් මෙතෙන්ට දුර L බෙදීම 2 නම් හරි. මේක බෙදෙන්නේ 2:1 අනුපාතයෙන්. 2:1 අනුපාතයෙන් බෙදෙනවා නම් L බෙදීම 2. හරි. මෙතන ඉඳන් මෙතෙන්ට දුර L බෙදීම 2 නම් 2:1 අනුපාතයෙන් බෙදෙද්දී මේක L බෙදීම 6යි. හරි. L බෙදීම 6යි. ඒ අනුව පල්ලෙහා කුට්ටියට ගියොත් මේ මෙහෙමයි. මේකේ බර මෙතනින් පල්ලෙහාට යනවා 3 mg. මේකේ බර මෙතනින් පල්ලෙහාට යනවා mg. ත්‍රෝකේ සංප්‍රයුක්තය යන්න ඕනේ මේ වගේ තැනකින්. ඔගේ සංප්‍රයුක්තය වගේ තැනකින් යනවා කියන්නේ 4 mg. හරි. 4 mg.
ඒ අනුව 3ට 1 අනුපාතයට බෙදෙන්න ඕනේ. L බෙදීම 2 3ට 1 අනුපාතයට බෙදෙද්දී L බෙදීම 2 3ට 1 අනුපාතයට බෙදෙද්දී හරි මේක 3යි මේක 1 නම් මේක L බෙදීම 4යි. sorry L බෙදීම 8යි. මොකද මෙතන ඉඳන් මෙතෙන්ට L බෙදීම 2යි. ඒක 3ට 1 අනුපාතයට බෙදන්න. L බෙදීම 2 4ෙන් බෙදන්න. එතකොට එනවා L බෙදීම 8යි. හරි. එතකොට අවසාන කුට්ටිය මෙතනින් යන්න ඕනේ. හරි. අවසාන කුට්ටිය මෙතනින් යන්න ඕනේ. හරි. එතකොට එයාගේ කෙලවර හරහා 4යි mg යනවා. එයාගේ බර මෙතනින් පල්ලෙහාට යනවා. මේකේ සම්ප්‍රයුක්තය මෙතනින් යනවා. හතරට 1 අනුපාතයට බෙදෙද්දී L බෙදීම 2 4ට 1 අනුපාතයට බෙදුවොත් L බෙදීම 2 මේක L බෙදීම 10යි. එහෙමනම් මේ සංසිද්ධිය මෙන්න මෙහෙමයි. මේකෙදී පළවෙනි ලී කුට්ටිය මෙහෙම එළියේ තියෙනවා. දෙවෙනි ලී කුට්ටිය මෙහෙම තියෙනවා. පුද්ගලයා මෙතන ඉන්නවා. ඒ අනුව මේකේ L බෙදීම 4යි L බෙදීම 6යි L බෙදීම 8යි L බෙදීම 10යි. ඔන්න යා හැකි උපරිම දුරවල්. එහෙනම් මේ කෙලවරේ ඉඳන් ගමන් කළ හැකි උපරිම දුර වෙන්නේ L බෙදීම 10 ධන L බෙදීම 8 ධන L බෙදීම 6 ධන L බෙදීම 4. ඔය සියල්ල එකතු තමයි මුළු දුර වෙන්නේ. ඒ අනුව 32 බෙදීම 10 ධන 32 බෙදීම 8 ධන 32 බෙදීම 6 ධන 32 බෙදීම 4. එහෙමනම් එන්නේ 16 බෙදීම 5 ධන 16 බෙදීම 4 ධන 16 බෙදීම 3 ධන 16 බෙදීම 2. එහෙනම් ඉවතර යන උපරිම දුර ප්‍රමාණය වෙන්නේ 4 වෙනි එක. ඉවතර යන උපරිම දුර ප්‍රමාණය වෙන්නේ 4 වෙනි එක. ඒ අනුව පිළිතුර 4. හරි. ඉතින් පුතේ අද දවසේ ප්‍රශ්න පත්‍ර සාකච්ඡාව මම මෙතනින් නතර කරන තව විනාඩියක් දෙකක් දෙන්නම් මේක සටහන් කරගන්න සම්පූර්ණයෙන්ම. හරි. ඕගොල්ලන්ගේ ලකුණු ලබාගත් ලිස්ට් එක මේ වෙද්දී ගෲප් එකේ අපි දානවා. හරි. හරි.